ඉතින් මගේ අද කතාව තමයි එංගලන්තේ රෝස යුද්ධය, ලංකාවේ සංදේශ යුද්ධය. දැන් ඔය ලංකාවේ කතාව කියන්න කලින් මං කෙටියෙන් ඔය එංගලන්තේ කතාව කියලා එන්නම්කෝ. ඉතින් මේ වෙලාවේදී තමයි ලංකාවේ එතෙක් මෙතෙක් බිහි වෙච්ච සුන්දරම විශිෂ්ටතම සංදේශකාවය බිහි වෙන්නේ මේ කාරණාව අරමුණු කරගෙන. ඉතින් සබ්මල් කුමාරයා ජයබාහු කුමාරයාව මරලා 6 වෙනි බුවනක බාහු නමින් කොට්ටේ රාජධානියේ රජ වෙනවා. පොඩි තප්පර ගානක පරක්කු හින්දා රාහුල හාමුදුරුවන්ගේ යකඩින්න ගලේ ඇනුන්නේ නැහැ කියනවා. වීදාගම හාමුදුරුවන්ගේ යකඩේ ගල ඇතුළට බැස්සා කියලා කියනවා. පැහැ සරණිය මිනි පැමිණිය කොත් අගට බඳ කිකිනිය දද කිහිනිය විමන් වට ලොව පැරණිය වන රමණිය විටින් විට සැලලිහිනිය වදු කැලණිය පුරවරට. අයිබෝවන් මම ඔය මුලින්ම කියපු කවිය මම හිතන්නේ නොදන්න කෙනෙක් ඇති තරම් මම ඔය කිව්වේ තොටගොමේ ශ්‍රී රාහුල හිමියන්ගේ සැලලිහිණි සංදේශයේ එන එක්තරා කවියක්. ඉතින් මගේ අද කතාව තමයි එංගලන්තේ රෝස යුද්ධය, ලංකාවේ සංදේශ යුද්ධය. දැන් ඔය ලංකාවේ කතාව කියන්න කලින් මම කෙටියෙන් ඔය එංගලන්තේ කතාව කියලා එන්නම්කෝ. අපි කවුරුත් දන්නවනේ ගේම් ඔෆ් ත්‍රෝන්ස් කතා මාලාව. ඔය කතා මාලාවට පාදක වෙලා තියෙන්නේ 15 වෙනි සියවසේ එංගලන්තේ රජකිරුණ සම්බන්ධයෙන් ඔය පවුල් දෙකක් අතරේ සිද්ධ වෙච්චි කලකෝලහල ගැන තමයි ඔගේ තියෙන්නේ. ඉතින් ඔතන පවුල් දෙකක් ඉන්නවා. එක පවුලක් තමයි යෝකර් පවුල, අනිත් පවුල තමයි ලැන්කැස්ටර් පවුල. මේකෙන් ඔය යෝකර් පවුල තමන්ගේ සංකේත විදිහට පාවිච්චි කරලා තියෙන සුදු රෝස මල. ලැන්කැස්ටර් පවුල තමන්ගේ සංකේත විදිහට පාවිච්චි කරලා තියෙන රතු රෝස මල. ඉතින් ඒකින්ද තමයි මේ යුද්ධය රෝස යුද්ධය බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි ලංකාවේ කතාවට આવොත් දැන් අපි සැලලිහිණි සංදේශය চিරාත් කාලයක් තිස්සේ උසස් පෙළ විෂය නිර්දේශයට ඉගෙන ගන්නවනේ. දැන් මම හිතන්නේ සාමාන්‍ය පෙළ විෂය නිර්දේශයට තමයි අතුලත් කරලා තියෙන්නේ. ඉතින් ඔය තරම් සුන්දර සංදේශ බිහිවිච්ච යුගයක ඊට යටින් සිදුවෙච්ච කලකෝහලාල ගහමරා ගැනීම ආදී යටින් ගියපු කතාව එච්චරම කතා වෙන්නේ නැහැ. ඒ කියන්නේ කතා වෙන්නේ සම්පූර්ණ කතා වෙන්නෙම නැහැ කියලා නෙමෙයි කියන්නේ. කතා වෙන්නේ බොහොම අඩුවෙන්. ඉතින් මම කියවලා ඉගෙනගත්තු දැනගත්තු දේවල් ටික තමයි මම මේ කියන්න හදන්නේ. වැරදි ඇති. වැරදි වුණොත් කවුරු හරි නිවැරදි කරන්න කියලා ඉල්ලනවා. ඉතින් අපි දන්නවා කෝට්ටේ රාජධානී ස්වර්ණමය යුගයේ උදා වෙන්නේ 6 වෙනි පරාක්‍රම බාහු රජතුමා රජ වීමත් සමග. එතුමන් තමයි මුළු ලංකාවම අවසාන වරට එක්සේසත් කරපු රජතුමා විදිහට ඉතිහාසගත වෙන්නේ. ඉතින් මෙතුමා රාජ්‍යත්වයට පත් වෙනවා 1415. 1467 දක්වා වසර 53ක් රාජ්‍යත්වය මෙහෙවනවා. ඉතින් මේ රජතුමාට පුත් කුමාරයෙක් ඉපදෙන්නේ නැහැ තමන්ගේ දේවියට දාව. එතුමාට ඉපදෙන්නේ චන්ද්‍රාවති දේවිය සහ ලෝකනාථා නැත්තම් අපි ඔය ප්‍රසිද්ධ වෙලා තියෙන එතුමිය උලකුඩේ දේවිය නමින්. ඉතින් මේ දූ කුමාරියන් දෙදෙනා විතරයි එතුමාට දරුවන් විදිහට ඉපදෙන්නේ. ඉතින් එතුමාගෙන් පස්සේ රජකිරුළ ඒ කාලේ තිබ්බ සම්ප්‍රදායට අනුව අනිවාර්යයෙන්ම එතුමාගෙන් පස්සේ පුතෙකුට තමයි රජකිරුළ හිමි වෙන්න ඕනේ. ඉතින් මෙතුමාට පුතෙක් නැති හින්දා මෙතුමා තමන්ගේ පුත් තනතුරේ කුමාරවරු 3 දෙනෙක් හදා වඩාගෙන තියෙනවා. ඒ තමයි වැඩිමල්ම කුමාරයා තමයි සප්මුවල් කුමාරයා, දෙවෙනි කුමාරයා තමයි ජයබාහු කුමාරයා, තුන්වෙනි කුමාරයා තමයි අම්බුලුගල කුමාරයා. මේ අතරින් ජයබාහු කුමාරයා තමයි තොටගොමේ ශ්‍රී රාහුල නමින් පැවිදි වෙන්නේ. ඉතින් කොහොම වෙතත් පැවිදි වෙලා හිටියත් තොටගොමේ ශ්‍රී රාහුල හිමියන් තමන්ගේ සහෝදරයන් එක්ක තිබ්බ මොකක් හරි විරසකයක් හින්දා කොහොමවත්ම දැන් සම්ප්‍රදායට අනුව එහෙමනම් රාජ්‍යත්වයේ හිමි වෙන්න ඕනේ සප්මුවල් කුමාරයාට. නමුත් තොටගොමේ ශ්‍රී රාහුල හිමියන් මේකට පොඩ්ඩක්වත් කැමති වෙලා නැහැ. ඉතින් මෙතුමන් රජතුමාගේ ඉල්ලීමක් කරලා තියෙනවා. රජතුමාගේ උරුමයකට මේ රාජ්‍යත්වය යන්න ඕන නම් එතුමාගේ දියණියන් දෙදෙනාගේ වැඩිමල් දියණියට පුතෙක් ඉපදුනහම ඒ පුතාට රාජ්‍යත්වය දෙන්න ලෑස්ති කරන්න කියලා. ඉතින් මේක
දැන් හැමෝගේම මතය මේ පැත්තට දාගන්න ඕන හින්දා තොටගම ශ්‍රී රාහුල හිමියන් මේකට උපක්‍රමයක් කල්පනා. ඒ කියන්නේ ලේව කිරීමක් නොකර යුද්ධයකට නොගිහින් ගැටුමක් ඇති නොකරගෙන උපක්‍රමශීලීව මේ කාරණය තමන්ගේ අරමුණ ජය ගන්න. ඉතින් ඒ නිසාම තමයි මෙතුමන් මේ වෙනුවෙන් සංදේශයක් ලියනවා. ඒ තමයි පරවි සංදේශය. මේ සංදේශයේ ඇතුළත් වෙන්නේ දැන් මේ වෙනකොට චන්ද්‍රාවති විසව විවාහපත් වෙලා හිටියෙත් නැහැ. ඒ නිසා එතුමියට සුදුසු කුලවත් ස්වාමි පුරුෂයෙක් හොයලා දීලා ඒ වගේම එතුමියට ඉපදෙන පළවෙනි දරුවා පුතෙක් වෙන්න කියන පුතෙක් ලබා දෙන්න කියන ඉල්ලීම උපුල්වන් දෙවියන්ගෙන් ඉල්ලීම තමයි මේ සංදේශයේදී කරන්නේ. උපුල්වන් දෙවියෝ කියලා කියන්නේ අපි විෂ්ණු දෙවියන්ට. පරවි සංදේශය එහෙම ලියලා එතුමන් ඒ කටයුත්ත කරත් බොහොම අවාසනාවන්ත විදිහට චන්ද්‍රාවති බිසව විවාහපත් නොවීම මේ යනවා. ඉතින් සටන මෙතනින් අතාරින්න රාහුල හාමුදුරුවෝ කැමති වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට එතුමන් හැරෙනවා උලුකුඩේ දේවියගේ පැත්තට. එතකොට උලුකුඩේ දේවියට පුත් කුමාරයෙක් ලබා දීලා මේ රජකව පවරන්න කියන තැන ඉල්ලීම තමයි එතුමාගෙන් එන්නේ. ඉතින් මේ වෙලාවේදී තමයි ලංකාවේ එතෙක් මෙතෙක් බිහි වෙච්ච සුන්දරම විශිෂ්ටතම සංදේශකාවය බිහි වෙන්නේ මේ කාරණාව අරමුණු කරගෙන. එතකොට මේකේ අරමුණ තමයි දැන් මේක ඉල්ලන්නේ මෙතනදී සංදේශකරුවා පණිවිඩකරුවා සැලලිහිණියෙක් බවට පත් වෙනවා. ඒ වගේම මෙතනදී ඉල්ලීම කරන්නේ රාහුල හාමුදුරුවෝ නෙමෙයි උලකඩොයි දේවියගේ ස්වාමි පුරුෂයා. එතකොට කෝට්ටේ ඉඳන් කැලණියට මේ සංදේශය අරන් යනවා. කැලණියේ විභීෂණ දෙවියන්ගෙන් තමයි ඉල්ලන්නේ මේ උලුකුඩේ දේවියට පුතෙක් ලබා දෙන්න කියලා. එතකොට මෙතනදී මේ සංදේශ දෙකේදීම උලුකුඩේ දේවියට ලැබෙන පුතාට රජකම දෙන්න කියන ඉල්ලීම අනික් ප්‍රභූරුන් අතරේ ජනතාව අතරේ මත ඇති කිරීම සහ සප්මල් කුමාරයාට තියෙන ජනතා ප්‍රසාදය අඩු කිරීම තමයි මේ අනිත් අරමුණ. ඉතින් කොහොම හරි සංදේශයේ බලපෑම හරි මොකක් හරි මත කොහොම හරි උලුකුඩේ දේවියට අන්තිමට පුත්රුණක් හම්බ වෙනවා. මේ කුමාරයාට නම තියන්නේ ජයබාහු කියන නමින්. ඉතින් කොහොම හරි අවුරුදු 53කට පස්සේ 6 වෙනි පරාක්‍රම බහුල එතුමා මේ යනවා. එතුමාගෙන් පස්සේ රාජ්‍යත්වය හම්බ වෙනවා මේ උල්කුඩේ දේවියගේ මේ ජයබාහු කියන කුමාරයාට. නමුත් බොහොම අවාසනාවන්ත විදියට ඒ වෙනකොට සප්මල් කුමාරයා ඉන්නේ යාපනයේ. මොකද පරාක්‍රම බහුතුමා යාපනයේ තමන්ගේ පාලනයට අරගෙන ඒ පාලනය කටයුතු පවත්වාගෙන යන්න කියලා සප්මල් කුමාරයාට බාර දීලා තිබුණේ. ඉතින් සප්මල් කුමාරයා යාපනයේ ඉඳන් ඇවිල්ලා මෙහි රජකම් කරන ජයබාහු කුමාරයා ඝාතනය කරලා රාජ්‍යත්වය තමන්ට ලබා ගන්නවා. ඉතින් මේ සිද්ධ වෙච්චි සිදුවීම් එක්ක කලකිරෙන තොටගොමි රාහුල හාමුදුරුවෝ මීට පස්සේ දේශපාලන කටයුතු වලට සම්බන්ධ වෙන්නේ නැතුව වනවාසීව ගිහිල්ලා කාලය ගත කරා කියලා තමයි ඉතිහාස කතාවල සඳහන් වෙන්නේ. ඉතින් සප්මල් කුමාරයා ජයබාහු කුමාරයාව මරලා 6 වෙනි බුවනකබාහු නමින් කොට්ටේ රාජධානියේ රජ වෙනවා. දැන් රාහුල මම මෙතෙක් කිව්වේ රාහුල හාමුදුරුවන්ගේ පැත්තෙන් කතාව. රාහුල හාමුදුරුවන්ගේ පැත්තෙන් කතාව ඒ විදිහට සිද්ධ වෙගෙන යද්දී ඒ අතරෙම සප්මල් කුමාරයාට පක්ෂපාතී පැත්තෙන් කතාව වෙනත් විදිහකට සිද්ධ වෙගෙන යනවා. එතකොට ඒ පිරිස කැමති සප්මල් කුමාරයා රජ වෙනවට. ඉතින් ඒ හින්දම සප්මල් කුමාරයා වෙනුවෙන් එකතු වෙච්ච පිරිස කෝකිල සංදේශ නමින් වෙනම සංදේශයක් ලියනවා. එතකොට මේ අවදියේ අපේ කතාවේ අනික් ප්‍රධාන චරිතය වෙන වීදාගම හිමියන් මේ කතාවට එකතු වෙනවා. ඉතින් කෝකිල සංදේශය
කත්තු හරියටම හඳුනාගෙන නැහැ. නමුත් දෙවිනුවර ඉරුගල් කුලයට අයත් තිලක පිරිවෙන් හිමි කියලා අනුමාන කරනවා සමහර අය. නමුත් හරියටම කත්තු කවුද කියලා දැනගෙන නැහැ. ඉතින් කොකිල සංදේශය තමයි ලංකාවේ දීර්ඝතම සංදේශකාව විදිහට හඳුනාගන්නේ. ඉතින් මේකේ තියෙන්නේ දෙවිනුවර ඉඳන් යාපනය දක්වා තමයි මේ සංදේශිකාවේ වර්ණනාවන් කෙරෙන්නේ. මෙතනදී මේ සංදේශය පිළිගන්නෙත් සප්මල් කුමාරයාට. ඉතින් ආර්ය චක්‍රවර්තීව පරාජය කරලා යාපනය ආරක්ෂා කරගත්තු සප්මල් කුමාරයාට සහ ඒ ඇතියමති පිරිසට ආරක්ෂාව ලබා දෙන ලෙස පුළුවන් දෙවියන්ගෙන් කරන ඉල්ලීමක් තමයි මේ කෝකිල සංදේශයේ තියෙන්නේ. ඉතින් දැන් වීදාගම හිමියන් ගත්තොත් එතුමන් සප්මල් කුමාරයාට බොහොම ලැබි උදව් උපකාර කරපු කෙනෙක් හැටියට තමයි හඳුනාගන්නේ. දැන් මේ කාලේ ලියවෙනවා ගිරා සංදේශය කියලා කාව්‍යයක්. දැන් ගිරා සංදේශයේ කත්තු හරියටම හඳුනාගෙන නැහැ. ඉතින් මේකේ තියෙන්නේ දැන් මේ කාලේ කෝට්ටේ රාජධානියේ හිටපු හාමුදුරුවෝ වනවාසී සහ ග්‍රාමවාසී විදියට කොටස් දෙකකට බෙදිලා තමයි වාසය කරලා තියෙන්නේ. ඉතින් මෙතනින් ග්‍රාමවාසයේ ප්‍රධානිය තමයි තොටගොමුවේ ශ්‍රී රාහුල හිමියන්. එතකොට දැන් මේ ගිරා සංදේශයේ විස්තර කෙරෙන්නේ වර්ණනා කෙරෙන්නේ තොටගොමුවේ රාහුල හිමියන් වැඩ වාසය කරපු තොටගොමුවේ විජයබා පිළිබඳ තමයි මේකේ වර්ණනාව තියෙන්නේ. එතකොට හංස සංදේශයේ වීදාගම හිමියන් තමයි හංස සංදේශය ලියන්නේ. එතකොට මේ හංස සංදේශයෙන් කියවෙන්නේ වනවාසයේ ප්‍රධානියව කෑරගල වනරත්න හිමියන් වාසය කරපු කෑරගල වෙහෙර සහ ගව පිළිබඳව. එතකොට දැන් මේ ගිරා සංදේශයෙන් තියෙන වර්ණනාවල් හංස සංදේශයේ ලියපු වීදාගම හිමියන් හංස සංදේශය හරහා මේ වර්ණනාවන් හාස්‍යයට ලක් කරන විදිහට තමයි ලියවිලා තියෙන්නේ. එතකොට ඒකෙන් පේනවා එතුමන් රාහුල හිමියන්ගෙන් වෙච්ච මේ සප්මල් කුමාරයට වෙච්ච මේ අඩුලුහුඩුකම් අතුරුකම් වලට විරුද්ධව එතුමන් කටයුතු කරා කියන එක එතනින් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. ඉතින් දැන් ওই විදිහට තමයි ওই කතන්දරේ සිද්ධ වෙන්නේ. දැන් ওই රාහුල හිමියන්ගේ අවසාන ජීවිතයේ අවසාන භාගය දැන් සප්මල් කුමාරයා රාජ්‍ය ආක්‍රමණය කළා රජකම ලබා ගත්තට පස්සේ රාහුල හිමියන් වහාම රාජ්‍යයෙන් පලා යනවා ගිහිල්ලා වෙනම වනයේ ලෙනක වාසය කරා කියලා තමයි කියන්නේ. එතකොට ගිහියෙක්ගේ මරණයකට සිවුරු වන්දලා රාහුල හිමියන් අපවත් වුණා කියලා එතුමාට ඒත්තු ගන්නලා ගැන්නුවා කියලා කියනවා. ඉතින් එතකොට දැන් ජනප්‍රවාද ලෙන විදිහට තොටගොමේ හාමුදුරුවෝ සාමණේර කාලේ ඔය පානය කරපු සිද්ධාලෝක කියන බලගොත් තෛලයක් හින්දා ඒ හාමුදුරුවන්ගේ අපවත් ශරීරය නරක් නොවි අවුරුදු ගාණක් තියෙනවා කියලා කතාවක් තියෙනවා. ඉතින් කොහොම හරි මේ ගල්ලෙනක තමයි මේ තොටගොම ශ්‍රී රාහුල හාමුදුරුවන්ගේ පුත් ශරීරය තිබිලා තියෙන්නේ. එතකොට පෘතුගීසි ලංකාවට සිද්ධ වෙච්ච පෘතුගීසි ආක්‍රමණයත් එක්ක මේ දේහය හම්බ වෙලා මේක ගෝවෙට අරන් ගිහිල්ලා දැනට ගෝවේ සම්පත් කරලා තියෙනවා කියන කතාව තමයි තියෙන්නේ. ඉතින් ඒක එතනින් එහාට මේක රාහුල හිමියන්ගෙමද මේක ලංකාවට ලබා ගන්න පුළුවන්ද කියන කිසිම දෙයක් ගැන හරියට පරිශන සිද්ධ වෙච්ච බවක් අපිට හොයාගන්න නැහැ. ඉතින් දැන් මේ තොටගොමේ රාහුල හිමියන් සහ වීදාගම හිමියන් අතර විරසකයක් තිබ්බ බවට ඇඟවෙන ඔය ජනප්‍රවාදවල වෙන කතා බොහොමයක් තියෙනවා. ඒ අතරින් කතා කිහිපයක් මම මතක් කරන්න. මේ අතරින් එකක් තියෙනවා මේ තොටගොවේ හාමුදුරුවෝ කියන්නේ කුඩා කාලේ සිද්ධ වෙච්චි රජතුමාත් එක්ක සිද්ධ වෙච්ච ඔය කතාවක්. මෙතනදී කවියක් තියෙනවා අපි කවුරුත් දන්නවා. දත් කැකුළු පාලා සුරතල් සිනාසීලා බොළඳ බස් දීලා කෙලීසිය ළඟ දූලි ගාලා. දැන් මේ කවිය කිව්වා කියන්නේ මේ 6 වෙනි පරාක්‍රම බාහු රජතුමා පුංචි
රාහුල කුමාරයාට කියලා කියනවා. ඉතින් රාහුල කුමාරයා පිළිතුරු කවියක් දුන්න කියලා කියනවා. මා වැනි බිලින්දා වර ළඟට කැන්දා දුක් සැප කුමන්දා අසන නිරිදෝ වෙන කොයින්ද. ඉතින් ඒ එක කතාවක්. ඊළඟට තවත් කතාවක් තියෙනවා. මේක විශේෂයෙන්ම මේ තොටගොමේ හාමුදුරුවෝයි වීදාගම හාමුදුරුවෝයි අතරේ විරසකයක් තිබ්බ බවට ඇඟ වෙන කතාවක්. සමහර කතාවල සඳහන් වෙනවා වීදාගම හාමුදුරුවන්ගේ ගෝලයෙක් තමයි තොටගොමේ හාමුදුරුවෝ කියලා. නමුත් ඒක ඔප්පු වෙන විදිහේ හරියටම දෙයක් විස්තරයක් නැහැ. ඉතින් කොහොම හරි මේ දෙන්න අතරේ තිබුණ මේ ගැටුම්කාරී තත්ත්වය නැත්තම් මතභේදාත්මක තත්ත්වය නිසා එක එක ක්‍රියාකාරකම් සිද්ධ කළා කියලා කියනවා. දැන් එක අවස්ථාවක් තිබිලා තියෙනවා මේ නැකතට යකඩින්නක් ගලක හිටවන්න. ඉතින් තොටගොමේ හාමුදුරුවෝ යකඩින්න උස්සගෙන ඒ අදාළ නැකත එන වෙලාවට උස්සගෙන අයින්න ලෑස්ති වෙලා හිටියා කියලා කියනවා. වීදාගම හාමුදුරුවෝ තමන්ගේ කකුලේ නියපොත්ත උඩ යකඩින්න තියාගෙන හිටියා කියලා කියනවා. ඉතින් නැකත හරියට උදා වෙද්දි වීදාගම හාමුදුරුවෝ නියපොත්ත පිටිපස්සට ගත්තලු. තොටගොමේ හාමුදුරුවෝ උඩින්නම් පල්ලහැට යකඩින්න ඇන්නලු ගලේ. ඉතින් අර පොඩි තප්පර ගානක පරක්කුවින්ද රාහුල හාමුදුරුවන්ගේ යකඩින්න ගලේ ඇනුන්නේ නැහැ කියනවා. වීදාගම හාමුදුරුවන්ගේ යකඩේ ගල ඇතුළට බැස්සා කියලා කියනවා. ඒක එක කතාවක්. අනිත් කතාව දැන් මේ සේරම ජනප්‍රවාද. ඒකින්ද මේක ඇත්ත නැත්ත හොයන්න අපිට එහෙම බෑ. ඉතින් එහෙම අවස්ථාවකුත් නෑ. මේ කතන්දරයක් විතරයි. දෙවෙනි කතාව තමයි නැකතට පොල් පැල හිටවුවා කියලා කියනවා. ඒතර එකම නැකතට දෙන්නම පැල දෙකක් හිටවලා තියෙනවා. රාහුල හාමුදුරුවන්ගේ පැලේ උඩට මතුවලා හොඳට ගෙඩි හැදිලා තියෙනවා. ඉතින් වීදාගම හාමුදුරුවන්ගේ පොල් පැලේ පොළවේ උඩට වතුන්නේ නැහැ කියලා කියනවා. ඊට පස්සේ දැන් ඔය ගෙඩි හැදෙන වෙලාවේ දැන් කට්ටියට කිව්වල ඊට පස්සේ වීදාගම හාමුදුරුවෝ මේක පොළව හාරලා බලන්න කියලා. බලපුවම පොළව යටට බහැලා පොළව යට තමයි මේ ගෙඩි හැදිලා තිබ්බ කියලා කියන්නේ. එතකොට තව එක කතාවක් තියෙනවා. ඒකත් මම කියලා මේ වීඩියෝ එක ඉවර කරන්න. දැන් මේ දෙන්න අතර තිබ්බ මේ මතභේදාත්මක තත්ත්වය එක්ක රාහුල හාමුදුරුවෝ ඇති කරවල පූසෙක්. එතකොට මේ පූසට පිරිත් කියන වෙලාවට අර වටාපතෙන් පවන් සලන්න පුරුදු කරලා තිබුණලු. එතකොට දැන් මේ කතාව තමයි ජන්මෙට වඩා පුරුද්ද ලොකුයි කියන එක තමයි දැන් රාහුල හාමුදුරුවෝ ඉදිරිපත් කරනවල මතේ ජන්මෙට වඩා පුරුද්ද ලොකුයි කියලා. වීදාගම හාමුදුරුවෝ කියනවා නෑ ජන්මෙ තමයි ලොකු කියලා. එතකොට දැන් ඒක ඔප්පු කරන්න තමයි මේ තමන්ගේ පූසව මේ පිරිතක් කියන වෙලාවක ඉදිරිපත් කරන්නේ. එතකොට දැන් පිරිත් මණ්ඩප හැදලා පිරිත කියනවා. එතකොට රාහුල හාමුදුරුවෝ වීදාගම හාමුදුරුවෝ දෙපැත්තම පිරිත් කියනවා. රාහුල හාමුදුරුවෝගේ පූසා පිරිත් කියන අතරේ පිරිත කියලා ඉවරනකල් පවන් සලනවා. එතකොට දැන් මේක වැරදි කියලා ඔප්පු කරන වීදාගම හාමුදුරුවෝ කරලා තියෙන්නේ තමන් පිරිත් කියන්නේද්දි හිමීටම කූඩුවක දාගෙන ආපු මීයෙක් හිමීටම අතහැරියලු. එතකොට මේ පූසා මීයා දැකලා තියෙනවා. එතකොට රවංගත් අතහැරලා පූසා මීයා පස්සේ දුවලා තියෙනවා. එතකොට පුරුද්දට වඩා ජන්මෙ ලොකුයි කියන එක ඔප්පු වුණා කියලා කියනවා. ඉතින් ඔය වගේ තව කතා ගොඩක් තියෙනවා. අපි හම්බ වෙන වෙලාවට වෙනත් වීඩියෝකින් ඒකටත් කතා කරමු. ඉතින් අලුත් වීඩියෝකින් හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. බොහොම ස්තුතියි.